හොඳයි යාළුවනේ අදත් ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ස්කේටෙක් YouTube channel එකට. ඉතින් අදත් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඉවිල්ලා තියෙනවා. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා ලෝකයේ තියෙන ඕනම වෙබ්සයිට් එක ලංකාවේ වේවා නැත්නම් පිටර වෙබ්සයිට් එකක වේවා ඕනම වෙබ්සයිට් එකක සියලුම තොරතුරු නැත්නම් ගොඩක් ඩීටේල්ස් නැත්නම් මේ විස්තර වෙබ්සයිට් එකේ තියෙන විස්තර කොහොමද බලාගන්නේ කියලා කතා කරනවා. ඉතින් මම ඒකට එක්සැම්පල් එක ලංකාවේ තියෙන ප්‍රසිද්ධ ගොඩක් දෙනෙක් දන්න වෙබ්සයිට් එකක් අරගෙන මම ඔයාලට සම්බන්ධව කියලා දෙන්නම්. ඉතින් අපි අද වීඩියෝට යමු. වීඩියෝ යන්න කලින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉන්නවා. හොඳයි අපි අද වීඩියෝට යමු. හොඳයි ඉතින් ඔයගොල්ලෝ Google එකට ගිහලා search කරගන්න ඕනේ SimilarWeb කියලා. ඊළඟට එහෙම search කරගත්තාට පස්සේ වෙබ්සයිට් එක ඊළඟ වෙන වෙබ්සයිට් එකට ඔයගොල්ලෝ යන්න. ඉතින් මම මේකේ link එක පහළ description එකෙන් දාලා තියන්නම්. කැමති කෙනෙක් එතනින් යන්න පුළුවන්. ඉතින් මේක තමයි වෙබ්සයිට් එක. ඉතින් මෙතනින් ඔයාලට ලෝකයේ තියෙන ලංකාවේ තියෙන ඕනම වෙබ්සයිට් එක සියලුම ඩීටේල්ස් කියන්නේ ගොඩක් ඩීටේල්ස් මෙතනින් බලාගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම එක්සැම්පල් එකක් විදියට ගොඩක් දෙනෙක් දන්න ikman.lk සයිට් එක තෝරගන්නවා. මම මේ විදිහට සර්ච් කරගන්නවා මට අවශ්‍ය සයිට් එක. හොඳයි මේ විදිහට සර්ච් කරගත්තාට පස්සේ මට ඒ සයිට් එකේ තියෙන සියලුම තොරතුරු බලාගැනීම හැකියාවක් තියෙනවා. මම දැන් ikman.lk එක ඒ තමයි සයිට් එකේ තමයි ඒ ඩීටේල්ස් බලන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් ලෝගෙම මේ සයිට් එක තියෙන්නේ කොතනද කියලා. ඒ වගේම තමයි මෙතනින් බලන්න පුළුවන් ලංකාව තුල කන්ට්‍රි රෑන්ක් එක තියෙන්නේ කොතනද කියලා. ඒ වගේම කැටගරි වශයෙන් මේ සයිට් එකේ තියෙන කොතනද කියලා බලාගෙන හැකියාවක් තියෙන. ඒ වගේ තමයි මෙතනින් පුළුවන් ටෝටල් විසිට් ප්‍රමාණය මිලියන 5 ඉක්මවලා තියෙනවා මේ සයිට් එකේ. ඒක තමයි ඇවරේජ් එක විදිහට මේ සයිට් එක කොපමණ වෙලා භාවිතා කරනවද ඒ වගේ දේවල් උනත් මෙතනින් බලාගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේ තමයි මේ සයිට් එකට කොමන රටවල් වලින්ද වැඩිපුර සර්ච් කරලා ඉන්නේ. ඒ වගේ දේවල් බලාගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ශ්‍රී ලංකාව තමයි 90%ක්ම මේ සයිට් එකට යන්නේ ලොග් වෙන්නේ. ඒක තවත් පළලට බලාගෙන තවත් ඩීටේල්ස් බලාගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ ට්‍රැෆික් එක නිර්මාණය වෙන්නේ කොහෙන්ද සර්ච් කරලා ඩිරෙක්ට් කට්ටිය යන විදිය ඔය හැමදේම මෙතනින් බලාගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේ තමයි මෙතනින් පල්ලෙහාටදී තවත් මේ සෝෂල් මීඩියා හරහා මේ සයිට් එක වැඩියෙන්ම මොන සෝෂල් මීඩියා හරහා දෙන්නේ කියලා ඔයාලට බලාගැනීම හැකියාවක් තියෙන ඕනම සයිට් එකක. ඉතින් මේ තවත් පහළට ගියාම මේ සයිට් එකේ තවත් වැඩිදුර විස්තර බලාගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඕනම සයිට් එකක මේ වගේ විස්තර බලාගැනීම හැකියාවක් තියෙනවා මේ විදිහට කියලා. ඉතින් මම හිතනවා අද ඔයගොල්ලන්ට මේ වීඩියෝ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ වැදගත් වුණා නම් වීඩියෝ ලයික් කරන්න, වැදගත් වෙන යාළුවෙක් ඉන්නවා නම් යාළුවට ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. මොකද ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාගන්න. ඒ වගේ තමයි අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. එහෙනම් මම අද මේ වීඩියෝ නවත්තනවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.